මගේ නම කවිෂ දිල්ෂාන් සිල්වා. මං ආවේ අලුත්ගම ඉඳන්. මගේ වයස අවුරුදු 22. උපනණ්ඩයක් ගැන මට කිව්වේ අපේ තාත්තගේ යාළුවෙක්. තාත්තා කිව්වා ඊට පස්සේ පොඩ්ඩක් හොයලා බලන්න කියලා. ඊට පස්සේ ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එක ගැන මං Facebook එකේ පොඩ්ඩක් හොයලා බැලුවා. හොඳ ෆීඩ්බැක් තිබ්බා. ඒ නිසා මං ෆර්නැන්ඩෝ එක තෝරගත්තා. ඒ වගේම ඊට පස්සේ මම ෆර්නැන්ඩෝ එකත් එක්ක ජොයින් වුණාන් පස්සේ ප්‍රියංගනි ටීචර් මට ආපු දවසේම වගේ ස්ටුඩන්ට් ප්ලෑන් එක හදලා දුන්නා. ප්‍රියංගනි ටීචර් කියපු විදිය දිනුත් අහලා මම ඩීකින් යුනිවර්සිටි එක තෝරගත්තා ඔස්ට්‍රේලියාවේ. ඊට පස්සේ මම මෙහෙ ECU එකේ ෆස්ට් ඉයර් ඩිප්ලෝමා එකක් කරලා ඉන්දියා IT වලින් මම ඊට පස්සේ මේ සයිබර් සිකියුරිටි තෝරගත්තා ඔස්ට්‍රේලියා ඩීකින් යුනිවර්සිටි එකේ බැචලර්ස් කරන්න. ඊට පස්සේ මට ඩීකින් යුනිවර්සිටි එකේ ඔෆර් එකක් ආවා. ඒ ඔෆර් එකට වීසා ප්‍රොසෙස් එක පටන් ගත්තා. ප්‍රියංගනි ටීචර් හදපු ප්ලෑන් එකේ විදිහට. ඒකෙදි මම SOP එක ලියන ඉඳන් හැම වැඩකටම මට ස්ටාෆ් එකේ විශේෂයෙන් තර්ජි අක්කා, රණජි අක්කා උදව් කරා. ඒ වගේම මට ෆයිනෑන්ෂල් ප්‍රශ්න වලදී ස්ටාෆ් එකේ කට්ටියයි මිස් උදව් කරා. මගේ වීසා එක දවස් 12න් ග්‍රාන්ට් වුණා. ඒකට උදව් වුණේ ප්‍රියංගනි ටීචර්යි විශේෂයෙන් සතිඳු අයියා, ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එක මට විශේෂයෙන් උදව් වුණා. ඒ වුණාට මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔයාලත් විදේශ අධ්‍යාපනය සඳහා විදේශගත වීමට බලාපොරොත්තු වෙනවා නම් සසිදු අයියත් එක්ක ෆර්නැන්ඩෝ කන්සල්ටන්සි එක්ක එකතු වෙලා ඔබගේ විදේශගත හීනය සැබෑ කරගන්න. Fernando Education Consultants.